iPhone කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේත් අපේ phone review playlist එකේ තියෙන වීඩියෝ series එකක්. සමහර phones වල එනකොට models වල Samsung හෝ වේවා හැම brand එකකම iPhone විශේෂයෙන්ම ඒ වගේ දේවල් වලදී series එකක් එනවා phones වල. එතකොට මේ phone series එක සමහර ලාවට 4G, 5G, Pro, Plus කී විවිධාකාරයේ models එනවා. මේ models වල වෙනස්කම් මොනවද සමානකම් මොනවද කියන එක තමයි මේ වීඩියෝ සීරීස් එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ iPhone 15 සීරීස් එකේ ෆෝන් සම්බන්ධයෙන්. ඉතින් මෙතනදී අපි මුලින්ම ඔයගොල්ලන්ට දීලා තියෙනවා මේකේ වෙනස් වෙන මොනවද දේවල්. ඒ කියන්නේ මේකේ මොන වගේ පැතිවලින්ද වෙනස් වීම සිද්ධ වෙලා තියෙන්නේ මේ ෆෝන් සීරීස් එකේ තියෙන ෆෝන්ස් කිහිපෙම ඊට අමතරව පල්ලෙහෙම අපි දීලා තියෙනවා සමාන ඔප්ෂන්ස් මොනවද. ඒ කියන්නේ සමාන පහසුකම් ෆෝන්ස් හතරෙම. දැන් මෙතන තියෙනවා හතරක්. ඒ හතරෙම තියෙන සමානකම් මොනවද කියලාත් අපි පල්ලෙහාම වෙනම දීලා තියෙනවා. ඉතින් එතකොට ඔයා ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් iPhone 15 series එකේ ඔයාලට පුළුවන් මේක හා සංසන්දනය කරන්න මොන වගේ වෙනස්කම්ද තියෙන්නේ කියලා. ඒකල ඔයාලට මේ series එකේ හොඳ model එකකට යන්න පුළුවන්. ඉතින් මෙතනදී iPhone 15 series එකේ අපිට iPhone 15 base model එක ඒකට මොකුත් වචනයක් කියවෙන්නේ iPhone 15 කියන්නේ. ඊට අමතරව iPhone 15 Plus එක, iPhone 15 Pro එක සහ iPhone 15 Pro Max කියන versions හතරෙන් තමයි අපිට 15 series එක තියෙන්නේ. 14 series එකත් මෙහෙමයි. ඉතින් මේ විදිහට බැලුවොත් එහෙම අපි මුලින් ඉඳලා release date එක. ඒ කියන්නේ මේක හඳුන්වලා දුන්නේ 2023 සැප්තැම්බර් කියන මාසේ. එතකොට මේ colors වලින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට colors වැඩියෙන් තියෙනවා 15 සහ 15 plus කියන එකේ, Pro කියන එකේදී සහ Pro Max එකේදී මේ colors ටික පුළුවන්. ඉතින් මේ විදිහට දිග පළල්වල් ගැන කතා කරොත් මෙන්න මේ විදිහෙන් තමයි මේ අගයන් ටික තියෙන්නේ. ඔයාලට දල වශයෙන් අදහසක් ගන්න පුළුවන් මේකේ දිග පළල වෙනස් වෙන විදිහ මේකේ බර කොහොමද කියලාත් මම දීලා තිනවා. ඊට පස්සේ ඩිස්ප්ලේ ගැන කතා කරොත් එහෙම මෙන්න මේ විදිහට 6.1 6.7 ඔන්න ඔය විදිහට 6.7 තියෙනවා Plus සහ Pro Max කියන එකේ ඒ විදිහට තියෙන එක සහ බොඩි එක කොයි විදිහටද ඇලුමිනියම් with color infused glass back එකක් තමයි මේකේ තියෙන්නේ. Pro series එකේදී තියෙනවා titanium with textures එකක් එක්ක. ඒ කියන්නේ titanium කතන්දරේ තියන්නේ මේ Pro series එකේදී. ඉතින් මේ දෙකේ නැති 15 සහ 15 plus එකේ නැති මේ විදිහට Pro series එකේ තියෙනවා මෙන්න මේ options ටික 128 Hz එහෙම options ටික තියෙනවා. ඊට අමතරව resolution ප්‍රමාණය සහ PPI ප්‍රමාණයත් මේ විදිහට දීලා තියෙනවා phones හතරෙම. ඉතින් මේකතනදී ගොඩක් අපි වෙලාවට අපි කතා කරන්නේ වෙනස් වෙන දේවල් විතරයි. එතකොට rear camera එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තියෙනවා 15 එකේ 15 plus එකේ මේ විදිහට තියෙනවා. ඊට අමතරව Pro series එකේදී මේ වැඩිපුර එකතු වෙලා තියෙන options ටික ඔයාලට බලා ගන්න පුළුවන්. zoom in පැත්තේ එහෙම චුට්ටක් වෙනස් වෙලා තියෙනවා. එතකොට stabilization පැත්ත, ඊට පස්සේ Apple Pro RAW, macro photography කියන set එක අලුතෙන් එකතු වෙලා තියෙනවා. Pro Max එකෙත් මෙන්න මේ options ටික එකතු වෙලා තියෙනවා. Pro එකට වැඩිය පොඩි කිහිපයක් වෙනස් වීමක් සිද්ධ වෙලා තියෙනවා. telephoto lens එකෙන් එහෙම Pro series එකේදී. ඉතින් ඊළඟට තියෙන්නේ video recording සම්බන්ධ video recording වල common ඒ කියන්නේ same මොනවද කියලා මම ඉස්සරහට වීඩියෝ එකේදී පෙන්වන්න. ඊට අමතරව 15 සහ 15 plus එකේ නැති මෙන්න මේ Pro series එකේ තියෙන්නේ මෙන්න මේ ටික. මෙන්න මේ Pro Max එකේ මේ ටික, Pro එකේ මෙන්න මේ options ටික තියෙනවා ඔයාලට videography වලදී back cam එකෙන්. ඊට අමතරව front camera එකේ වෙනස සිද්ධ වෙන්නේ මෙන්න මේ Pro series එකේ මෙන්න මේ දෙක විතරයි. අනිත් ඔක්කොම හතරම සමාන විදිහට තමයි එන්නේ. ඉතින් ඊළඟට තමයි chipset එක. ඉතින් chipset එකේදීත් වෙනසක් තියෙනවා. ඒ 16 එකක් තමයි තියෙන්නේ 4 nanometers වලින් ආපු 15 සහ 15 plus එකේ. ඊට පස්සේ Pro series එකේදී 17 Pro කියන chip එක තමයි තියෙන්නේ. OS ප්‍රමාණය සහ gigahertz ප්‍රමාණයත් වෙනස් වීමක් සිද්ධ වෙනවා. ඉතින් ගොඩක් ඔයාලට මේක අවශ්‍යම නම් ඔයාලට මේ සංසන්දනය ටිකක් කියවලා බලන්න පුළුවන්. මම ගොඩාක් පැහැදිලි කිරීම් වලට කරන්න යන්නේ නැහැ. ඉතින් මේක මිලදී ගන්න පුළුවන් memories තමයි 128GB RAM, 256GB, 512 6GB කියන එකෙන් ගන්න පුළුවන් 15 plus එක. ඊට අමතරව Pro series එකේ 1TB 8GB RAM වලින් ගන්න පුළුවන්. ඊට අමතරව Pro Max එකේදී වෙනස වෙලා තියෙන්නේ 128GB වලින් ඔයාලට ගන්න බෑ Pro Max එක. ඉතින් ඊට පස්සේ තියෙනවා බැටරි එකේ වෙනස්කම් ගැන. බැටරි එකේ කොච්චර capacity එකක් තියෙනවද කියලා මේ හතරෙම. මේ audio playback කියන්නේ එක දිගටම audio එකක් play කරන්න පුළුවන් වාර ගන්න. ඊට අමතරව මේ video playback කියන්නේ ඔයා videos බලනවා නම් එක දිගටම කොච්චර ප්‍රමාණයක් කාලයක් use කරගන්න පුළුවන්ද කියන එක. ඉතින් charging time එක ගැන කතා කරොත් එහෙම 150ක් charge කරගන්න පුළුවන් විනාඩි 30න් ආසන්නව. පොඩ්ඩක් 30 35 වගේ වෙනස් වීම තියෙනවා. 20 watt වලින් තමයි charge වීම සිද්ධ වෙන්නේ. ඉතින් sensors පැත්තෙන් ගත්තොත් අනිත් ඔක්කොම සමාන sensors තියෙනවා. මේ Pro series එකේදී LiDAR scanner කියන sensor එක වැඩිපුර තියෙනවා. ඉතින් OS එක ගත්තොත් එහෙම මේ ඔක්කොටම ආවේ iOS 17 කියන එක.
මේක අප්ග්‍රේඩබල් කියලා කියනකොට 18.1 එක වෙනකන් මේ වෙනකොට ඔෆිෂියල් කියලා තියෙන ඒක සාමාන්‍යයෙන් ඊට වැඩිය අප්ඩේට් එකක් එයි. තව ඊළඟට 19 අප්ඩේට් එක වගේ ආවොත් එයි කියලා තමයි හිතන්නේ. ඒක කොහොම වෙයිද කියන්න බෑ. ඉතින් ස්පෙෂල් ෆීචර්ස් යටතේ මේකේ තියෙනවා Pro Series එකේ විතරක් Apple Intelligence කියන ඔප්ෂන් එක. එහෙම නැත්නම් ඒ AI ෆීචර් එක තියෙනවා. ඉතින් ඒකෙන් ටිකක් වැඩිපුර වැඩ ප්‍රමාණයක් කරගන්න පුළුවන්. ඒකේ හොඳ ඔප්ෂන්ස් ටිකක් තියෙනවා Apple වල අලුතෙන් හඳුන්වලා දීපු. ඉතින් මේක තියෙන්නේ මේ Pro Series එකේ විතරයි 15 series එකේම. ඉතින් අපි සමාන ඔප්ෂන්ස් මොනවද බැලුවොත් එහෙම ඩිස්ප්ලේ එකේ මෙන්න මේ විදිහට තියෙනවා. මේකෙදි peak brightness එක ඩිස්ප්ලේ එකේ outdoor වලදී 2000 nits වලට තමයි තියෙන්නේ. 14 series එකේදී normal phone වලට වෙනත් ගානකුත් Pro series එකේ වෙනත් ගානකුත් තිබුණේ. නමුත් මේ වෙනකොට සම්පූර්ණ series එකේ ඔක්කොම phones වලට 2000 තමයි තියෙන්නේ. ඉතින් කැමරා එකේ තියෙන ඔප්ෂන්ස් තමයි මෙන්න මේ ටික. මේ ටික හැම ෆෝන් එකකම තියෙනවා මේ ෆෝන්ස් අතරෙම. ඊට අමතරව වීඩියෝග්‍රැෆි පැත්තෙන් බැලුවොත් එහෙම මෙන්න මේ විදිහේ ඔප්ෂන්ස් ටික හැම ෆෝන් එකකම අදාළ වෙන්න තියෙනවා. ඉතින් ඊට අමතරව සෙල්ෆි කැමරා එකේ ඔප්ෂන්ස් ටික බැලුවොත් එහෙම මේ කියන ඔප්ෂන්ස් ටික හැම ෆෝන් එකකටම දීලා තියෙනවා. ඊට අමතරව නෙට්වර්ක් පැත්තෙන් ගත්තොත් ගොඩාක් දුරට නෙට්වර්ක් සමානයි. ඊට අමතරව මේ ඔප්ෂන්ස් ටිකත් එක හා සමානව තමයි තියෙන්නේ. ඩුවල් eSIM තියෙනවා, 2 active eSIMs තියෙන්නේ. එතකොට security පැත්තෙන් ගත්තොත් එහෙම ඊට අමතරව ඒකේ features පැත්තෙන් ගත්තොත් Apple Pay, Apple Cash, ඊට පස්සේ Face ID, Siri, ඊට අමතරව water resistant කියන සහතිකය කොච්චර ප්‍රමාණයකටද කොච්චර මීටර ගානකටද කියලා දීලා තියෙනවා. මේ ෆෝන්ස් හතරට මේකත් සමානයි. ඊට අමතරව sensors මේ ටික හැම ෆෝන් එකකම බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි 15 series එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකෙන් ඔයාලට අදහසක් ගන්න පුළුවන් 15 series එකේ මොන ෆෝන් එකද හොඳ කියලා. 15 series එකේ සමස්තයක් විදිහට ගත්තාම plus කියන එක වැඩිපුර අලෙවි වෙන්න දකින්න නැහැ ගොඩක් ලංකාවේ. 15 එක තියෙනවා, Pro එක තියෙනවා, Pro Max එක තියෙනවා. ඒකෙනුත් Pro සහ Pro Max කියන දෙක තමයි වැඩිපුර කට්ටිය හොඳයි කියන්නේ. මොකද iPhone වල base model එකට වැඩිය කලින් model එකේ Pro series එක. ඒ කියන්නේ 15 එකට වැඩිය හොඳයි කියනවා කට්ටිය 14 එකේ Pro models. අන්න ඒක නිසා ගොඩක් දුරට 15 Pro සහ Pro Max තමයි හොඳම මාකට් එක තියෙන්නේ. ඒකෙනුත් Pro Max එක තමයි හොඳ වෙන්නේ. හැබැයි ඉතින් ගණන් වල වෙනස ටිකක් වැඩිපුර තියෙනවා. ඉතින් ඒ වගේ වැඩි ගාණක් දීලා මේ ඔප්ෂන් වලට වැඩිය වෙනත් මොනවද ඔප්ෂන්ස් තියෙන්නේ කියලා ඔයාලට මෙතනින් පල්ලෙහාට බලාගෙන ගිහලා හොයාගන්න පුළුවන්. ඇත්තට මේක දින එක හොඳයිද පාඩුද ලාභද කියන දේ. ඉතින් මේ ටික තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ලංකාවේ පාවිච්චි කරන හැම ෆෝන් සීරීස් එකකම මේ විදිහට කාණ්ඩ වශයෙන් වෙන් කළා මොඩල්ස් කීපයක් ආවොත් ඒව ගැන වීඩියෝස් කරනවා. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් comment එකක් දාන්න. 15 series එකේ review එකක්. ඒ කියන්නේ මේ 15 phones කියන review එකක් වෙනම මම දාලා තිනවා. ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් පාවිච්චි කරලා තියෙන ප්‍රශ්න මොනවද කියලා. ඉතින් එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.